සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ මහේෂ් ඇකඩමි YouTube channel එකෙන් ගේන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඩයලොග් ටෙලිවිෂන් පෙරගෙවුම් පැකේජ් ඇක්ටිවේට් කරන්නේ කොහොමද සහ පැකේජ් වලට අදාළ වන චැනල් මොනවද කියලා. ඉතින් චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. අපි වීඩියෝ එක ඇතුළට ගිහිල්ලා වැඩි විස්තර කතා කරමු. අද පළමුවෙන්ම කතා කරන්න යන්නේ මේ සුපර් එන්ටර් කියන පැකේජ් එක ගැන. රුපියල් 798ක් රීලෝඩ් කරලා මාසයක් පුරාට චැනල් 81ක් නැරඹීමේ හැකියාව තිබෙනවා මේ පැකේජ් එක යටතේ. ඉතින් දැන් අපි සලකා බලමු මේ පැකේජ් එකට අදාළ වන චැනල් මොනවාද කියලා. මේ පැකේජ් එකේදී දේශීය නාලිකා 21ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති සියලුම දේශීය රූපවාහිනී නාලිකා මෙතෙන්දි ඔයාලට බලා ගන්න පුළුවන්. මේ නාලිකා 21ම මේ පැකේජ් එකට අදාළ වෙනවා. ඒ වගේම මියුසික් නාලිකා 4කුත් මේ පැකේජ් එකට අදාළ වෙනවා. ඒ වගේම එඩියුකේෂනල් චැනල් දෙකකුත් තැමිල් එන්ටර්ටේන්මන්ට් චැනල් ඔන්න දෙකක් තියෙනවා මෙතන. දමිළ භාෂාව කතා කරන ශ්‍රී ලාංකිකයින්ට ඔන්න දමිළ චැනල් දෙකක් මෙතෙන්දි මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්. ඒ වගේම හින්දි එන්ටර්ටේන්මන්ට් යටතේ චැනල් තුනක් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ස්ටාර් ගෝල්ඩ් සහ කලර්ස් කියන චැනල් දෙකත් ඇතුළුව චැනල් තුනක් මෙතෙන්දි බලා ගන්න පුළුවන් හින්දි එන්ටර්ටේන්මන්ට් යටතේ. ඒ වගේම ඉංග්‍රීසි එන්ටර්ටේන්මන්ට් යටතේ ඔයාලට මෙන්න මේ විදිහට චැනල් තුනක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්පෝර්ට්ස් යටතේ ඔන්න චැනල් දෙකක් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේ පැකේජ් එකේදී. ඒ වගේම එඩියුටේන්මන්ට් යටතේ ඔයාලට පේනවා ඇති චැනල් 9ක් ඔන්න මේ පැකේජ් එකට අදාළ වෙනවා. National Geographic, ඒ වගේම Discovery Science, Discovery Animal Planet, Nat Geo Wild සහ BBC Earth ඇතුළුව චැනල් 9ක් ඔයාලට මේ පැකේජ් එකේදී ඔන්න බලන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම කුඩා දරුවන් සඳහා ඔන්න චැනල් 8ක් මේ පැකේජ් එකේදී බලන්න පුළුවන්. මේ A+ Kids TV කියන්නේ කුඩා දරුවන් සඳහා සිංහල භාෂාවෙන් වැඩසටහන් ක්‍රියාත්මක කරන නාලිකාවක්. ඒ වගේම මේ කාටුන් නෙට්වර්ක් ඇතුළුව මේ චැනල් 8ක් ඔයාලට මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම ප්‍රවෘත්ති නාලිකා නිවුස් චැනල් 8ක් ඔයාලට මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්. NDTV, CNN, BBC World, Al Jazeera ඇතුළුව ඔන්න චැනල් 8ක් මේ පැකේජ් එකේදී ඔයාලට බලන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම චිත්‍රපටි විකාශන චැනල් අතින් බැලුවොත් ඔන්න මේ විදිහට චැනල් දෙකක් ඔයාලට බලා ගන්න පුළුවන්. හිට්ස් මූවීස් සහ Anflix කියන චැනල් දෙක. ආගමික වැඩසටහන් ක්‍රියාත්මක වන චැනල් 7ක් ඔන්න ඔයාලට බලන්න පුළුවන්. මෙතන බෞද්ධ ආගමික වැඩසටහන් ක්‍රියාත්මක වන චැනල් වගේම වෙනත් ආගම් වලට අදාළ චැනල් දෙකකුත් ඔයාලට මෙන්න මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්. බෞද්ධ රූපවාහිනිය, ශ්‍රද්ධා TV ඇතුළුව ඔන්න චැනල් 7ක් මේ පැකේජ් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ කියන චැනල්ස් ටික තමයි මෙන්න මේ සුපර් එන්ටර් කියන පැකේජ් එකට අදාළ වෙන්නේ. මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ රුපියල් 798ක් රීලෝඩ් කරන්න. එහෙම රීලෝඩ් කරලා ඔයාලට මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගැනීමේ හැකියාව තිබෙනවා. අද අපි ඊළඟට කතා කරන්න යන්නේ ඩයලොග් TV super Max කියන පෙරගෙවුම් පැකේජ් එක ගැන. ඉතින් මේ පැකේජ් එකේදී ඔයාලට රුපියල් 998ක් රීලෝඩ් කරලා චැනල් 93ක් මාසයක් පුරාට නැරඹීමේ හැකියාව තිබෙනවා. දැන් අපි සලකා බලමු මේ පැකේජ් එකට අදාළ වන චැනල්ස් මොනවාද කියලා. සුපුරුදු විදියටම ඔන්න දේශීය නාලිකා 21ම මේ පැකේජ් එකටත් මෙන්න මේ විදියට අදාළ වෙනවා. මේ චැනල් 21ම මේ පැකේජ් එකේදී බලන්න පුළුවන්. ඒ වගේම මියුසික් යටතේ ඔන්න චැනල් 5ක් ඔයාලට මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ චැනල් C කියන්නේ සිංහල නාලිකාවක්. ඉතින් එම නාලිකාව ඇතුළුව චැනල් 5ක් ඔයාලට මේ පැකේජ් එකේදී නැරඹීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම එඩියුකේෂනල් පැත්තෙන් බැලුවොත් ඔන්න එතනත් ඔන්න මේ විදිහට චැනල් දෙකක් අපිට බලා ගන්න පුළුවන්. තැමිල් එන්ටර්ටේන්මන්ට් යටතේ ඔන්න ඔයාලට චැනල් 7ක් මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ශ්‍රී ලංකාවේ දමිළ භාෂාව කතා කරන ජනතාවට ඔන්න මේ පැකේජ් එක ගොඩක්ම වාසිදායක පැකේජ් එකක් කියලා හඳුන්වන්න පුළුවන්. මෙතන චැනල් 7ක් බලා ගන්න පුළුවන් දමිළ භාෂාවෙන් ක්‍රියාත්මක වන. ඒ වගේම හින්දි එන්ටර්ටේන්මන්ට් යටතේ ඔයාලට පේනවා ඇති මෙතන චැනල් 9ක් තියෙනවා. Zee Cinema, Star Gold, ඒ වගේම Star Plus, Colors TV ඇතුළුව චැනල් 9ක් ඔයාලට මේ හින්දි එන්ටර්ටේන්මන්ට් යටතේ මේ සුපර් මැක්ස් කියන පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉංග්‍රීසි එන්ටර්ටේන්මන්ට් අතින් බැලුවොත් ඔන්න චැනල්ස් 3ක් මේ පැකේජ් එකට අදාළ වෙනවා. ඒ වගේම ස්පෝර්ට්ස් අතින් බැලුවොත් ඔන්න සුපුරුදු විදියටම මෙන්න මේ කලින් පැකේජ් එකේ වගේම මෙන්න මේ චැනල් දෙක මේ පැකේජ් එකටත් ඒ විදියටම අදාළ වෙනවා. ඒ වගේම එඩියුටේන්මන්ට් අතින් බැලුවොත් ඔන්න චැනල් 9ක් මේ පැකේජ් එකේදීත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ කියන චැනල් 9 තමයි මේ පැකේජ් එකේදීත් අදාළ වෙන්නේ. ඒ වගේම කුඩා දරුවන් සඳහා ඔන්න චැනල් 8ක් තියෙනවා. A+ TV, Cartoon Network ඇතුළුව චැනල් 8ක් මෙන්න මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්. ඒ වගේම නිවුස් චැනල් 8ක් මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්. පේනවා ඇති ඔයාලට NDTV, Al Jazeera, CNN ඇතුළුව චැනල් 8ක් මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම චිත්‍රපටි විකාශය වෙන චැනල් දෙකක් ඔන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හිට්ස් මූවීස් සහ Anflix කියන චැනල් දෙක මේ පැකේජ් එකට ඒ විදිහටම අදාළ වෙනවා. ඒ වගේම ආගමික වැඩසටහන් ක්‍රියාත්මක වන චැනල් 7ක් ඔන්න ඔයාලට මේ පැකේජ් එකේදී බලා. බලා ගන්න පුළුවන්. පේනවා ඇති මෙතන චැනල් 7ක් තිබෙනවා සුපර් මැක්ස් කියන පැකේජ් එකට අදාළ වෙනවා. ඉතින් මෙන්න මේ කියන චැනල්ස් ටික තමයි මේ සුපර් මැක්ස් කියන පැකේජ් එකට අදාළ වෙන්නේ. ඉතින් මේ පැකේජ් එක ක්‍රියාත්මක කරගන්න කරන්න තියෙන සරල දෙයයි රුපියල් 998ක් රීලෝඩ් කරලා මාසයක් පුරාට මේ චැනල් ටික බලන්න පුළුවන්කම ලැබෙනවා පෙරගෙවුම් පාරිභෝගිකයින් සඳහා. අපි ඊළඟට කතා කරන්න යන්නේ මේ ස්පෝර්ට්ස් ප්ලස් කියන පැකේජ් එක ගැන. රුපියල් 1498ක් රීලෝඩ් කරලා මාසයක් පුරාට චැනල් 105ක් නැරඹීමේ හැකියාව ලැබෙනවා ඔයාලට මේ පැකේජ් එකේදී. ඉතින් දැන් අපි සලකා බලමු මේ පැකේජ් එකට අදාළ වන චැනල්ස් මොනවාද කියලා. ඉතින් සුපුරුදු විදියටම ඔන්න දේශීය නාලිකා 21ම මෙන්න මේ පැකේජ් එකටත් අදාළ වෙනවා. ඒ වගේම මේ පැකේජ් එකේදී ස්පෝර්ට්ස් නාලිකා 14ක් ඔන්න ඔයාලට බලන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ පැකේජ් එකේ නමින්ම තේරෙනවා ස්පෝර්ට්ස් ප්ලස් කියලා. ඉතින් මේ පැකේජ් එකේදී වැඩි ප්‍රමුඛතාවයක් ලබා දීලා තියෙන්නේ ක්‍රීඩා නාලිකා සඳහා. මැච් බලන අයට ඔන්න මේ පැකේජ් එක ගොඩක්ම වාසිදායක පැකේජ් එකක් කියලා හඳුන්වලා දෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන ක්‍රිකට් තරඟ විකාශය වෙන චැනල් වගේම වෙනත් ක්‍රීඩා තරඟ විකාශය වෙන චැනලුත් මෙතෙන්දි බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. මෙතන චැනල් 14ක් තිබෙනවා. 10 ක්‍රිකට්, ඒ වගේම Star Sports 1 HD, Star Sports 2, Star Sports 1 කියන චැනල් ඇතුළුව චැනල් 14ක් ඔන්න මේ පැකේජ් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් ක්‍රීඩා තරඟ නරඹන අයට මෙන්න මේ පැකේජ් එක ගොඩක්ම වාසිදායක පැකේජ් එකක් කියලා හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම මියුසික් අතින් බැලුවොත් ඔන්න චැනල්ස් පහක් මේ පැකේජ් එකේදී මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම එඩියුකේෂනල් යටතේ ඔන්න චැනල් දෙකක් තිබෙනවා. නැනස O level Sinhala සහ නැනස සිංහල ග්‍රේඩ් 6 9 කියන චැනල් දෙකක් ඔයාලට මෙතෙන්දි බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම ටැමිල් එන්ටර්ටේන්මන්ට් යටතේ චැනල් හතක් මේ පැකේජ් එකේදී මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ චැනල් හත තමයි අදාළ වෙන්නේ. ඒ වගේම හින්දි එන්ටර්ටේන්මන්ට් යටතේ ඔයාලට පේනවා ඇති චැනල් නවයක් මෙතෙන්දි බලා ගන්න පුළුවන්. Zee Cinema, Star Plus, Colors, Star Gold ඇතුළුව චැනල් නවයක් ඔයාලට මේ පැකේජ් එකේදී බලන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම ඉංග්‍රීසි එන්ටර්ටේන්මන්ට් යටතේ චැනල් තුනක් ඔයාලට මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්. එඩියුටේන්මන්ට් යටතේ ඔන්න චැනල් නවයක් මේ පැකේජ් එකේදීත් ඔන්න බලා ගන්න පුළුවන්. National Geographic, Discovery Science, Discovery Animal Planet, ඒ වගේම Nat Geo Wild, BBC Earth ඇතුළුව චැනල් නවයක් ඔයාලට මේ පැකේජ් එකේදී බලා ගන්න පුළුවන්. ඒ වගේම කුඩා දරුවන් සඳහා ඔන්න චැනල් අටක් තිබෙනවා. මේක කලින් පැකේජ් වලදී වගේම ඔන්න චැනල් අටක් බලා ගන්න පුළුවන්. A plus Kids TV, Cartoon Network ඇතුළුව චැනල් අටක් මේ පැකේජ් එකේදීත් ඒ විදිහටම අදාළ වෙනවා. ඒ වගේම නිවුස් චැනල් බැලුවොත් ඔන්න ප්‍රවෘත්ති චැනල් මෙතන තිබෙනවා අටක්. ඉතින් මෙන්න මේ චැනල් අටත් අදාළ වෙනවා. NDTV, CNN, BBC, Al Jazeera ඇතුළුව චැනල් අටක් ඔයාලට මේ පැකේජ් එකේදීත් බලා ගන්න පුළුවන්. ඒ වගේම චිත්‍රපටි විකාශය වෙන චැනල් දෙකක් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ Hits Movies සහ Anflix කියන චැනල් දෙකක් මේ පැකේජ් එකට අදාළ වෙනවා. ඒ වගේම අවසාන වශයෙන් ඔන්න මේ පැකේජ් එකේදී අපි කතා කරන්නේ මේ ආගමික වැඩසටහන් විකාශය වෙන චැනල් හතක් මේ පැකේජ් එකේදී ඔයාලට බලන්න පුළුවන්. මේ බෞද්ධ රූපවාහිනිය, ශ්‍රද්ධා TV ඇතුළුව ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය කරන චැනල් එකක් මෙතන තියෙන්න පුළුවන්. ඔබ කුමන ආගමක සිටියත් ඔබට අවශ්‍ය කරන චැනල් එකක් මෙතන තියෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේ පැකේජ් වලට අදාළ චැනල්ස් අදාළ වෙන්නේ. මෙන්න මේ ස්පෝර්ට්ස් ප්ලස් කියන පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ රුපියල් 1498ක් රීලෝඩ් කරලා මේ පැකේජ් එක සක්‍රිය කරලා මාසයක්ම මේ චැනල්ස් බලන්න හැකියාව තිබෙනවා. ඉතින් අපි කතා කරේ ඩයලොග් TV package තුනක් ගැන. මේවා පෙරගෙවුම් පාරිභෝගිකයින් සඳහා පමණයි. පසුගෙවුම් පාරිභෝගිකයින්ට මේ පැකේජ් අදාළ වෙන්නේ නැහැ. ඒක විශේෂයෙන්ම මතක තියාගන්න. ඉතින් මෙන්න මේ තොරතුරු ටික තමයි අද මං ඔයාලට අරගෙන ආවේ. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ වගේ තොරතුරු ඉදිරියටත් දැනගන්න කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මහේෂ් ඇකඩමි YouTube channel එක subscribe කරලා bell icon එක ක්ලික් කරලා ඕල් දාගත්තොත් මේ වගේ තවත් වීඩියෝ එකක් දැම්ම ගමන් නොටිෆිකේෂන් එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. එහෙනම් වීඩියෝ එක නරඹපු ඔයාලට ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්..